මේ ටිෆින් එක ස්පෝට් බ්‍රා එකක් අපිට ස්පොන්සර් කරා. මේ මට එනවා. ඔව් අනේ. ඔන්චිලා මට ලොකු සීන් දානවා නේ. හරි මේ වේවා. අර කරත් එන්නේ නෑ. කියන කතාව ඇහෙන්නේ නැද්ද? ඔයාටත් හොඳයි. අර කියන කතාව ඇහෙන්නේ නැද්ද? මේක ඇඳහම ටී-ෂර්ට් එකට එහෙම කැතට පේන්නේ නෑ. තන් තියනවා වගේ. පිට් එකට තියෙනවා. මදි ඇයි? ඔන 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 අහන් ඉන්නද? ඔන්චිලා මැද්දද? ඔන්චිලා මේ මල්ලි ඔක් කාගේද? මේ ටිෆින් එකේ. ආ ටිෆින් අපිට දුන්න දැන් අපි තන් දෙක මේ ටී-ෂර්ට් එක ඇඳහම කැතයිනේ එළියට පේනවනේ අපේ මහතයිනේ. මේක ඇඳලා ඇඳහම පේන්නේ නෑ කිව්වා. අනේ දැන් ඒ තරම් ආදරයක්. ඔව්. එච්චර ආදරේද? ටිෆින් එකේ කුක්කුයි මගේ කුක්කුයි එක ගාන. ඔව් මේ කැත කතා කියන්න එපා මගේ යාළුවට. ඉතින් ඇත්තනේ කිව්වේ. ඔයාට ඔයාගේ දෙනවා කුක්කු මේ වගේ ගානද? නෑ නෑ වගේ ටිකක් ලොකුයි වගේ. නෑ මේගොල්ලෝ තාම ඉවර නෑ නේ මැලේසියාව. XL නෑ. එකක්වත්. කප් සයිස් එක කියන තරම් කතා කියනවද මේ මන් බොරු දන්නේ කියාගෙන එනවා කට්ටිය. දැන් කුක්කුවට වැදුනොත් එහෙම නිකන් කියාගෙන එනවා හොඳම බොරුවට. ජරා කතා මේ ෂර්ට් එක බලනොත් මම ලොකුද එළියට එයි. ඊට පස්සේ නිපල් ග්‍රීස් කරන්න වෙනවා මෙතන. ලොකුම බොරු. මොනවාද මේ කරන්නේ? දෙකට තුනම ඇවිල්ලා අම්මෝ මේ ජුන්ඩට නම් ගහන්න එපා මං යනවා. එක මනිසා නෑ නෑ එක මනිසක් කාලා. ෂි කැත කතා කියනවා. මනිසක් කාලා ඉන්නේ. එක එක වනිස්සයක් කාලා තියෙන්නේ එතන. අමතක කරන්න ඒවා. ඒවා ඔයාලට ඇහුන්නේ නෑනේ. මට ඇහුණෙත් නෑ. ඔයාලට ඇහුණද? ඔයාලට ඇහුන්නේ නෑනේ. මට ඇහුණෙත් නෑ..